ආයුබෝවන් සියලුම දූ දරුවන් වෙතාමත් ආදරෙන් පිළිගන්නවා channel එකට. ඉතින් අද මම ගෙනාපු වීඩියෝ එක ඔයාලට පාඩමක් සඳහා නම් නෙවෙයි. නමුත් චිත්‍ර කලාව හදාරන දූ දරුවන්ට නම් මම කරන මේ වීඩියෝ එක ඉතාමත් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ එක මට විශේෂයි මොකද මම විසින්ම කරන දෙවනි mural එක තමයි මේ වීඩියෝ කරා ඉදිරිපත් කරන්නේ. ඉතින් මම පළමුවෙන්ම mural එකක් කළා ඒක ඉන්ඩෝ mural එකක්. ඉතින් එහි වීඩියෝ එක මම මගේ channel එක කරා ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒකේ link එක මම මේ කරා දාන්නම්. නමුත් ඒ mural එක කරද්දි මට වීඩියෝ රැගෙන බැරි වුණා. නිම වුණාට පස්සේ තමයි මේ වීඩියෝ එකක් ඉදිරිපත් කළේ. ඉතින් දැන් මම මේ දිනවල outdoor mural එකක් කරමින් සිටින්නේ මගේ නිවස ඉදිරිපිට. ඉතින් ඒක ඔයාලටත් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. ඉතින් මම outdoor mural එකක් මෙය මම කරන විදිහ වීඩියෝ කරලා ඔයාලට පෙන්වන්න හිතුවා. ඉතින් මෙහිදී පළමුවෙන්ම කියන්න ඕනේ මම මේ සඳහා තෝරගන්නේ කපරාදු නොකරපු බිත්තියක්. ඉතින් ඒ බිත්තියේ මුලින්ම මම කරන්න ඕනේ මොන mural එකද කියලා මම හිතනවා. ඉතින් එලි මහනට ගැළපෙන විදිහේ mural එකක් ලෙස මම අලි 3 දෙනෙක්ව තමයි තෝරගන්නේ. කියන්නේ තුන්පත් රෑන වගේ ඊට සමාන චිත්‍රයක් තමයි මම තෝරගන්නේ. කියන්නේ මම ඒ චිත්‍රය සිතුවම් කරගන්නවා මේ බිත්තියේ. ප්‍රධාන කොටස විතරක් මම චිත්‍රය ලෙස මම චුට්ටක් මාක් කරගන්නවා. එතකොට මට පහසු නිසා. ඉතින් ඔයාලත් හදිස්සියේ කරනවා නම් ඒ චිත්‍රය සටහනක් දාගෙන ඉන්නේ. කියන්නේ ප්‍රධානයි. මම අලි 3 දෙනා විතරක් පොඩියට චෝක් එකකින් ඇඳ ගන්නවා. ඉතින් මම මාධ්‍ය ලෙස ගන්න ඉතින් සිමෙන්ති වලින් තමයි මම මේ mural එක කරන්න යන්නේ. ඉතින් සිමෙන්ති සහ ඉතාමත් සිහින් වූ වැලි. ඒ සඳහා මම වැලි පෙනේරයකින් හලලා තමයි භාවිතයට ගන්න. ඉතින් ඊට පස්සේ මම සිමෙන්ති සහ වැලි මික්ස් කරගන්නවා. ඉතින් සිමෙන්ති වැලි වතුර දාලා මික්ස් කරගන්නවා. ඇත්තෙන්ම මෙතනදී වැලි හලා ගැනීම නම් හරිම වැදගත්. ඉතින් මම මෙහිදී දැන් උදාහරණයකට පොල් කටුවක් වගේ එහෙකින් ගන්නවා කියමුකෝ වැලි. ඒ පොල් කටු 5කට මම සිමෙන්ති 2මාරක් වගේ ගන්නවා. ඉතින් එහෙම කරලා එකතු කරා මම පොඩ්ඩයි ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නන්න නිසා මේ විදිහට කරනවා. ඉතින් හොඳට මික්ස් කරලා අවශ්‍ය කරන පදම ගත්තට පස්සේ ඒ සිමෙන්ති බදාමේ හරියට සකස් කරගත්තට පස්සේ මම අර ඇඳපු චිත්‍රය සිමෙන්ති වලින් පුරව ගන්නවා. සිමෙන්ති වලින් සකසමින් තමයි කරන්නේ. ඉතින් දැන් මෙතන ඉඳලා ඔයාලට ඉතුරු ටික බලා ගන්නට පුළුවන්. ඉතින් ඔයාලත් ඔයාලගේ ගෙවත්තේ ඔයාලගේ තාප්පය ඇතුල් පැත්තේ මේවා කරන්න පුළුවන්. ලස්සනට ඉතින් කරන්න. පේරන්ට්ස්ලා බයිනකන් නෑනේ. පුරුදු වෙනත් එක්ක චිත්‍ර කලාව හදාරන දරුවන්ට පුළුවන් කරන්න ලස්සනටත් එක්ක නේද? ඉතින් එහෙනම් දරුවනේ වීඩියෝ එක නිම වෙනතුරු රැඳී සිටින්න. එතකොට ඔයාලට අදහසක් ගන්න පුළුවන්.
මම මේ වීඩියෝ එකේ ඉදිරිපත් කරන්නේ mural එක සකස ගන්න ආකාරය පමණයි. නමුත් වර්ණ ගැනීම මම තවත් වීඩියෝ කරා ඉදිරිපත් කරන්නම්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ mural එක මම අල්ප උන්නතව තමයි මතු කරගන්නේ. ඒ වගේම දරුවනේ ඔයාලා කරද්දී චුට්ටක් තෙමා ගන්න මේ බිත්තිය තෙමා ගන්න ස්ප්‍රේ කරලා. ඉතින් 13 වෙනි සිකුරාදා තමයි දරුවනේ මම මේ mural එක කරන්න පටන් ගත්තේ. ඉතින් අද මම mural එක කරලා අවසන් වුණා. දැන් ඉතින් වර්ණ ගන්නන් තමයි තියෙන්නේ. ඉතින් ඒ වීඩියෝ එකත් මම අරගෙන එනවා කියලා කිව්වනේ. එහෙනම් ඉතින් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න දරුවනේ. තෙරුවන් සරණයි.